ඔන්න මේ පාර අපි යන්න හදන්නේ ටිකක් වෙනස් ගමනක්. ඔයාලා දන්නවනේ අද අපි යන්නේ කොහෙද කියලා. මේ යන්න හදන්නේ ඇත්තටම මගේ වයිෆ්ගේ, ඒ කියන්නේ අනුරාධගේ ළඟම නෑදෑ කෙනෙකුගේ ගෙදර. හැබැයි විශේෂම දේ තමයි එයාලගේ වෙඩින් එකෙන් පස්සේ මම එහෙ යන පළවෙනි වතාව. හස්බන්ඩ් නම් ගිහිල්ලාම නැහැ. ඔන්න අදත් අපේ ගමන ආරම්භ වෙන්නේ කුණ්ඩසාලෙන්. ගමනේ දුර නම් කිලෝමීටර් 110ක් විතර. පැය 2කමාරක වගේ ගමනක්. හැබැයි ඉතින් ගමනක් යනකොට ගමනාන්තයට යන එක විතරක් නෙවෙයි. මග දිගට හම්බ වෙන දේවල්, දකින්න තැන්, ලැබෙන අත්දැකීම්, ඒවා ඔක්කොම එකතු වුණාම තමයි ගමනක් ඇත්තටම ලස්සන වෙන්නේ. ඔන්න මේ ගමනේත් වැඩි දුරක් යන්න තියෙන්නේ ඒ 26 පාරේ. මතකයිනේ ඔයාලට අපේ මීමුරේ ගමනේ අපි හුන්නස්ගිරියට එනකන් ආවෙත් මේ පාරේ. මොරගහමුල පාරම පහු කරනවත් එක්කම වම් පැත්තේ තිබුණ පොඩි බෝඩ් එකක පැරණි දළදා මාලිගාව කියලා. ඉතින් අපි ගියා පොඩ්ඩක් බලන්න. ලස්සන තැනක තිබුණ ලස්සන පන්සලක්. හරිම නිස්කලංක පරිසරයක්. ඒ වගේම ලොකු ඓතිහාසික වටිනාකමක් තියෙන තැනක්. ඉතින් මේ පන්සලේ ලොකු හාමුදුරුවෝ අපිට කිව්වා පන්සල ගැන පොඩි විස්තරයක්. ගුණප්පු බණ්ඩාර කියන්නේ පේරාදෙණියේ ඉඳලා තියෙනවානේ විජේසුන්දර බණ්ඩාර කියලා කෙනෙක්. එයාගේ පුතෙක්. පස්සේ එයා එනවා මහනුවර රජ වෙන්න. එයා මෙහි සේනා සංවිධානය කරා කියලා කියනවා. ඉතින් මෙයා මෙහි සේනා සංවිධානය කරනවා කියලා මහනුවර රජ වෙන්න දැනගත්තෙන් පස්සේ කිරිපිටියේ දියවඩන් නිලමේ කියන කෙනත් ඒ බාරව හිටිය දෙවනගල රතනාලංකාර කියන හාමුදුරුවෝ දෙන්නම මෙයාට මෙහිදී දළදා වහන්සේ දුන්නා කියන ජනප්‍රවාදය තමයි තියෙන්නේ. ඉතින් පස්සේ කාලේ වෙනකොට හිරිපිටියේ දියවඩන් නිලමගෙන් දළදා වහන්සේ ඉංග්‍රීසියෙන් ඉල්ලන කොටත් හිරිපිටියේ දියවඩන් නිලමේ කියන්නේ දළදා වහන්සේ මහනුවර තියෙනවා කියලා. ඒ විදිහේ විශේෂ ආරක්ෂිත ස්ථානයක් හැටියට තමයි දළදා වහන්සේටත් මහනුවර හිටපු සියලු රජවරුන්ට ආරක්ෂක ස්ථානයක් වශයෙන් තමයි මේ මහනුවර භාවිතා කරලා තියෙන්නේ. මෙතන තිබිලා තියෙන ඔක්කොම පැරණි ගොඩනැගිලි දැන් නම් විනාශ වෙලා ඊට පස්සේ හදපු අලුත් පන්සල තමයි දැන්ට තියෙන්නේ. හැබැයි ඒ අපිට තාමත් සමහර නටමුත් තියෙනවා කියලා පන්සලේ ලොකු ස්වාමීන් වහන්සේ අපිත් එක්ක කිව්වා. පාර දිගටම ගොඩාක් ලස්සන තැන් තිබ්බා. එක තැනකදී දැක්කා ඈතින් පේන ලස්සන දිය ඇල්ලක්. මේ දිය ඇල්ලේ නම බඹරගම් ඔය දිය ඇල්ල. එතන හිටපු අංකල් කෙනෙක් කිව්වා පාරට පේන මේ දිය ඇල්ලට අමතරව තව දිය ඇලි කීපයක් ඒ ආවට තියෙනවා කියලා. ඒ අංකල් කට්ටියව එකතු කරා හයිකින් වලට යනවලු. ඒ දිය ඇලි ඔක්කොම බලන්නත් යනවලු. කැම්පින් කරන්න වගේම වෙන නවතින තැනුත් තියෙනවා කියලා කිව්වා. ලංකාවේදීන් ගමනක් යන්න යනකොට පාරයිනේ වැඩියෙන්ම හම්බෙන කෑම జాතියක් තියෙනවානේ. අන්න ඒව කන්න අපිට ලස්සන තැනක් හම්බ වුණා. පාරයිනේ ලස්සන view එකකුත් එක්කම තිබුණ ගැම්මි ගෙදර රොටි කඩේ තමයි ඒ. අපි යන වෙලාවේ තිබුණේ හැමෝම වගේ ආස කරන කෑමක්. දෙල් මාළුවක්. තව රසම රස ලුණු මිරිසුකුත් තිබ්බා. ඔන්න අද අපේ දවල් කෑම උනේ රොටි. කෑම ටිකට වගේම තේ වලටත් ලකුණු 100%ක්ම දෙන්න පුළුවන්. ගමනකදී මේ වගේ තැන් තමයි වෙනස් අත්දැකීම් දෙන්නේ. ගොඩාක් ලොකු පහසුකම් නැතත්
කෑමවල තියෙන රස වගේම හරිම නිදහසකුත් තියෙනවා. ඔන්න ඉතින් අපි අවට පරිසරයේ තිබ්බ ලස්සන දේවල් බල හිමින් සැරේ ඇවිල්ලා නැවැත්තුව 18 වංගුවට කලින් තියෙන view point එකේ. ඇවිල්ලා නවත්තපු ගමන් ඇහුණ ලස්සන සින්දුවක්. පොඩ්ඩක් ගියා බලන්න. කපල් එකක්. ඒ දෙන්න කරොකේ දාලා සින්දු කියනවා. පොඩ්ඩක් අපි ඒකත් රස විඳලා එතනට පේන view එක බලන්න ගියා. ඇත්තටම කියන්න වචන නැහැ. වංගු කීපයක් වගේම ගස් අතරින් පෙනිලා ආයෙමත් නොපෙනී යන කළු පාට පාර, ඒ පාර දිගේ යන පොඩිවට පේන වාහන හරිම ලස්සනයි. ඇහැට පේන මානේ හැම තැනකම කොයි පැත්ත බැලුවත් පේන්නේ කොළ පාට. එහෙමත් නැත්තම් රිදී පාට දිලිසෙන සොරබර වැව, ඒ වගේම පොඩි පොඩි තව ජලාශ කීපයක්. වටේටම පේන දර්ශනය දැක්කම මිනිස්සු මේ තැනට ආදරය කරන එක ගැන පුදුම වෙන්න දෙයක් ඇත්තෙම නෑ. පැය 2:00 වගේ ගමනක් වුණාට අපිට පැය 8ක් විතර ගියා එයාලගේ ගෙදරට යන්න. හැබැයි එයාලගේ ආදරණීය පිළිගැනීමත් එක්ක අපිට තිබුණ ගමන් මහන්සිය කොහේ ගියාද දන්නේ නැහැ. රෑ කියලා බලන්නේ නැතුව ගේ ළඟම තිබුණ ඇලකින් නාලා රෑ කෑම කාලා කතා කරන්න ගොඩාක් දේවල් තිබුණ හින්දා නිදා ගන්නකොට පාන්දර වුණා. එදා දවසේ ඉවරුනේ හැමෝගෙම හිතවල ලස්සන මතක ගොඩක් ඉතුරු කරලා. ඔන්න අපි දැන් මේ ඉන්නේ මහවැලි සීකලාපේ උත්තලපුර කියන ගමේ. මේ ගම තියෙන්නේ මයංගනේ ටවුන් එකේ ඉඳලා පොළොන්නරුව පාරේ කිලෝමීටර් 36ක් වගේ ඇවිල්ලා සඳුම්පුර ආමි කැම්ප් එක ළඟින් වම් පැත්තට හැරිලා ටිකක් දුර ගියාම මේ ගමේ ඉන්නේ Tamanට නුවර ප්‍රදේශයේ තිබුණු පාරම්පරික ඉඩකඩම් ඔක්කොම වික්ටෝරියා ජලාශය හදනකොට ඒ වෙනුවෙන් පරිත්‍යාග කරලා මෙහෙට ආපු අය. හැබැයි නැවත පදිංචි කිරීම කරනකොට සැලසුම් හදලා තියෙන්නේ එයාලා නුවර ප්‍රදේශයේ ජීවත් වෙනකොට හිටපු අසල්වැසියන් ඒ විදිහටම වගේ ස්ථානගත වෙන විදිහට. බලන හැම තැනකම වගේ තිබුණේ ලස්සන සරුසාර කුඹුරු යායවල්. බලන් ඉන්න අපිට මේවා මෙච්චර ලස්සනට පෙනුනට ඒ ගොවිතැන් කරන අය නොසෑහෙන මහන්සි වෙලා තමයි ඒ දේවල් මේ තත්ත්වෙන් කරගෙන යන්නේ. අද අපි ඔක්කොමලා යන්න හදන්නේ මේ පැත්තේ තියෙන ලස්සන තැන් ටිකක් බලන්න. ඒ වගේම ලස්සන තැනකට වෙලා උයාගෙන කාලා ටිකක් විනෝද වෙලා එන්න. අපි හිටපු උත්තලපුර ගෙදර ඉඳන් මයංගනේ පැත්තට AB 44 පාරේ
කිලෝමීටර් 10ක් 11ක් විතර ඇවිත් වම් පැත්තට දියවිද්දාගම මහාවිද්‍යාල පාරට හැරිලා දිගටම ආවම රත්කින්ද පොලිස් පෝස්ට් එක ළඟින් වැව් බන්ටකට ඇතුල් වෙනවා. ලොකු වෙල්යායවල් ලස්සන ඇලවල් පොඩි පොඩි වැව් පහු කරගෙන ඔන්න අපි ආව රත්කින්ද ජලාශය ළඟට. ඒ බන්ට් එක දිගේ රත්කින්ද ජලාශය පහු කරගෙන යනකොට ඊළඟට හම්බ වෙනවා උල්හිටිය ජලාශය. මේ ජලාශ දෙකම එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. මේ ජලාශ දෙකට වතුර එකතු වෙන්නේ මහවැලි ගඟෙන් සහ උල්හිටිය ඔයෙන්. මහවැලි ගඟේ වතුර එන්නේ මිනිපේ ඇනිකට් එකේ දකුණු ඇලෙන්. මහවැලි සී කලාපයට අවශ්‍ය කරන සම්පූර්ණ ජල අවශ්‍යතාවයෙන් වගේ සැපෙන්නේ මේ ජලාශ දෙක මුල් කරගෙන. ඈතින් හිටිය අලි කීප දෙනෙක් වතුර බොන්න ඇවිත්. ඒ අලි ඉන්නවා දැක්ක පැත්ත තමයි මාදුරුවගේ රක්ෂිතය. ඔන්න දැන් අපි ඇවිල්ලා ඉන්නේ උල්හිටිය ජලාශයේ වාන් වේල්ල ළඟට. මෙතනින් ආයමත් ස්වභාවිකව තිබුණු උල්හිටිය ඔයට ජලය එකතු වෙනවා. ඒ ජලය කලින් තිබුණු ස්වාභාවික ගම්මෝයෙන්ම මහවැලි ගඟටත් එකතු වෙනවා. මේ අපේ ඇස් ඉස්සරහින් පේන වතුර ටික කොච්චර සංසුන්ද. ඒ වුණාට මේ ජලය මිනිසුන්ගේ සතා සිව්පාවන්ගේ ජීවිත ඉස්සරහට ගෙනියන්න කොච්චර උදව්වක් වෙනවද? අපි සෑහෙන වෙලාවක් බන්ටක උඩ වේල් උඩ ඉඳලා ඊළඟට යන්න පිටත් උනේ දවල්ට කන්න ප්ලෑන් කරගෙන හිටපු තැනට. ඒ පැත්ත හරිම ලස්සනයි. ඇල දිගට යන පාරේ ලොකු කුඹුක් මාර වගේ ගස් ජාති වවලා තිබුණා. කිසිම රස්නයක් තිබුණේ නැහැ. මේ අපි ඇවිල්ලා ඉන්නේ උල්ලිටි ජලාශයේ ඉඳන් ඊරාඳුරු කෝට්ටේ ප්‍රදේශයට වතුර ගෙනියන්න හදපු ඇලකට. වාහන ටික නැවැත්තුවා විතරයි ඔන්න අපේ පොඩි සෙට් එකම පැන්න ඇලට. ඇලේ වතුර පාර ටිකක් සැරයි. අයියයි අක්කයි දන්න තැනක් නිසා එයාලා කිව්ව පොඩි අයට යන්න පුළුවන් තැන් මොනවද, බැරි තැන් මොනවද කියලා. ඔන්න අපේ ලොකු සෙට් එක ඉක්මනට උයන්න ගත්තා.
ඉක්මනට උයලා ඉවර වෙලා ලොකු කට්ටියත් ඔක්කොම ටික වතුරට බැස්සා. පොඩි කාලේ වගේ වතුරට බහැලා සෙල්ලම් කරනකොට වයස කියන දේ ටිකක් අමතක වෙනවා. ඇත්තටම සතුට තියෙන්නේ මේ වගේ සරල දේවල් ඇතුලේ වෙන්න ඇති කියලා ඔයාලටත් හිතෙනව නේද? ගමේ ළමයි කට්ටියකුත් ආවා එතන නාන්න. එයාලා සැරටම වතුර පාරේ යන තැන දැම්ම පොඩි වැඩ ටිකක්. එයාලට නම් එතන හොඳට හුරුයි වගේ. පරිසරයේ ලස්සන මහවිලි ව්‍යාපාරය ගැන වගේම මේ පැත්තේ තියෙන ඇල දොළ වැව් ගැන ගොඩාක් දේවල් අපි ඉගෙන ගත්තා. ඇත්තටම මේ පළාතේ මිනිස්සුන්ගේ ජීවිත මහවැලියත් එක්ක නොසෑහෙන්න බද්ධ වෙලා තියෙන බව අපට හොඳින්ම දැනුණා. දවස පුරාම ඇවිදලා නාලා සෙල්ලම් කරලා කෑම කාලා අද දවසත් හරිම ලස්සන විදියට ගෙවිලා ගියා. සමහර මතක තියෙනවා ඡායාරූපවලටවත් වීඩියෝ වලටවත් වඩා හදවතේ ලොකු ඉඩක් ගත්ත. මේ දවසත් ඒ වගේම දවසක්. මේ ඔයාලට අපි ගෙනාව 3 වෙනි වීඩියෝ එක. ඉතින් මේක ඔයාලා බැලුවා නම් තියෙන හොඳ දේවල් නරක දේවල් හදාගන්න තියෙන වැරදි මොනවා හරි තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඔයාලා හැමෝටම ජය වේවා.